අද අපි මේ වීඩියෝ මගින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඖෂධ වේදිකයෙකුට ශ්‍රී ලංකාව තුල පවතින රැකියා අවස්ථා පිළිබඳවයි. අපි දන්නවා සෞඛ්‍ය ශාස්ත්‍රයේ ඕනෑම වෘත්තිකයට ඉතා ඉහළ රැකියා විභවයක්, ඉතා ඉහළ රැකියා අවස්ථා ප්‍රමාණයක් තියෙනවා කියලා. ඒ වගේම ඖෂධ වේදිකයෙකුටත් ඉතා ඉහළ රැකියා අවස්ථා ප්‍රමාණයක් තිබෙනවා. මෙසේ ඉතා විශාල රැකියා වෙළඳපොළක් තිබීමට හේතු මොනවාදයි අපි බලමු. අපි දන්නවා National Medicinal Regulatory Authority Act NMRA Act එක මගින් ෆාමසිස්ලව අනිවාර්යයෙන්ම සේවයේ නිරත කර යුතු ආයතන හඳුන්වා දීලා තියෙනවා. මේ හේතුවෙන් මෙම ආයතන පවත්වාගෙන යන්න බෑ ෆාමසිස් කෙනෙක් නැතුව. අපි බලමු මේ ආයතන මොනවද කියලා. ඖෂධ හා සම්බන්ධ උපකරණ සහ බෝඩර්ලයින් ප්‍රොඩක්ට්ස්. බෝඩර්ලයින් ප්‍රොඩක්ට්ස් කියන්නේ ඖෂධත් නොවන නමුත් ආහාරත් නොවන ඒ අතරමැදි නිෂ්පාදන. එවැනි නිෂ්පාදනය කරන ආයතන වෙනත් රටවල් වලින් ආනයනය කරන ආයතන ඒ වගේම එම ඖෂධ සහ ඖෂධ උපකරණ බෙදා හරින හෝල්සේල් කරන ආයතන සහ එම උපකරණ සහ ඖෂධ රිටේල් ෆාමසි කියන්නේ සිල්ලර වශයෙන් රෝගීන්ට බෙදා දෙන ෆාමසි වලට අනිවාර්යයෙන්ම ඖෂධ වේදිකයෙක් හෝ ඖෂධ වේදීන් විශාල ප්‍රමාණයක් සේවය කරන්න වෙලා තියෙනවා මේ NMRA Act එකේ. NMRA Act එක මගින් මෙවැනි ආයතන ලියාපදිංචි කිරීමේදී අනිවාර්යයෙන්ම ඖෂධ වේදිකයෙකුගේ ඖෂධ වේදී සහතිකයක් අනිවාර්යයෙන්ම අවශ්‍ය කරලා තියෙනවා. ඒ වගේම සායනික පරීක්ෂණ ක්ලිනිකල් ට්‍රයල්ස් කරන ආයතන වලටත් ඖෂධ වේදිකයෙකු අනිවාර්යයෙන්ම දැන් සිටිය යුතුයි. තවත් හේතුවක් තමයි ශ්‍රී ලංකාවේ ලියාපදිංචි ඖෂධ වේදීන් සංඛ්‍යාව ඉතාමත්ම අඩුයි. සාමාන්‍යයෙන් දැනට 6000ක පමණ ප්‍රමාණයක් සිටින්නේ. එම ඖෂධ වේදීන්ගෙනුත් 30ක පමණ ප්‍රමාණයක් ඖෂධ ශාස්ත්‍රය හා සම්බන්ධ රැකියාවල නිරත වන්නේ නැහැ. ඉතින් ඔබට තේරෙනවා ඖෂධ වේදිකයෙක් බවට ඔබට පත් වෙන්න හැකියාව ලැබුණොත් ලියාපදිංචි ඖෂධ වේදිකයෙක් විදිහට ශ්‍රී ලංකා වෛද්‍ය සභාවේ ලියාපදිංචි වෙන්න අවස්ථාව ලැබුණොත් ඔබට ඉතාමත්ම පහසුවෙන් රැකියාවක් හොයාගන්න පුළුවන්. අපි මුලින්ම බලමු රජයේ සේවයේ රජයේ රැකියාව මොනවද කියලා ඖෂධ වේදිකයෙක්ට තියෙන. අපි දන්නවා බොහොමයක් ප්‍රමුඛ රජයේ විශ්වවිද්‍යාල තුල දැන් ඖෂධ වේදී උපාධි පාඨමාලා පැවැත්වෙනවා. ඉතින් මෙම උපාධි පාඨමාලා පැවැත්වෙන faculties වල lecturers, instructors, demonstrators and researchers විදිහට ඉතා ඉහළ පිළිගැනීමක්, ඉතා ඉහළ ගෞරවයක් සහ ඉතා ඉහළ වැටුපක් සහිතව වරප්‍රසාද සහිතව රැකියාව කරන්න ඖෂධ වේදීන්ට හැකියාව ලැබෙනවා. ඒ වගේම රජයේ රෝහල් විශේෂ සායන ස්පෙෂල් කැම්පේන්ස් ඒ කියන්නේ HIV AIDS කැම්පේන්, ඇන්ටි මැලේරියා කැම්පේන් සහ මධ්‍යම ඖෂධ ගබඩාවේ ඖෂධ වේදීන් විදිහට ක්‍රියා කරන්න ඖෂධ වේදීන්ට හම්බ වෙනවා. OPD and clinic pharmacists, Indo and surgical pharmacists විදිහට මේ කට්ටිය ක්‍රියා කරනවා. ඒ වගේම corporate and authorities ව්‍යවස්ථාපිත මණ්ඩල හා සංස්ථාවලත් ඖෂධ වේදීන්ට හොඳ රැකියා අවස්ථා තියෙනවා. ජාතික ඖෂධ නියාමන අධිකාරියේ ඖෂධ වේදීන් සහ pharmaceutical assessors විදිහට ඖෂධ වේදීන් බඳවා ගන්නවා. මේ pharmaceutical assessor කියන්නේ අලුතෙන්ම පිහිට වූ අලුත්පත් වීමක්. මේ assessorsලා තමයි සියලුම ලියාපදිංචි කටයුතු බාරව කටයුතු කරන්නේ. ඖෂධයක් ලංකාවට ගෙනීමේදී හෝ ඖෂධයක් නිෂ්පාදනය කිරීමේදී ලබා දෙන ලියාපදිංචි කිරීමට අවශ්‍ය සහතික පරීක්ෂා කර බලලා එම සහතික වළංගුදයි ඒවට අවසර ලබා දෙනවාදයි තීරණය කරන මෙම ෆාමසිටිකල් ඇසෙසර්ස්. ඒ වගේම ශ්‍රී ලංකා ඖෂධ නීතිගත සංස්ථාව, ශ්‍රී ලංකා ඖෂධ නිෂ්පාදන නීතිගත සංස්ථාවේ SPMC සහ SPC වල ඖෂධ වේදීන් ක්‍රියා කරනවා. production manager, supervisor, regulatory officers, quality assurance managers, ඒ වගේම outlet managers, regulatory officers and pharmacists විදියට. මේ regulatory officers කියන්නේ ඇත්තටම ජාතික ඖෂධ නියාමන අධිකාරිය හා ගනුදෙනු කරන නීතිය හා සම්බන්ධව ගනුදෙනු කරන ඖෂධ වේදීන් ඔවුන් තමයි සියලුම නීතිමය පැත්තට අදාළ අවසරපත් ලබා ගැනීම සිදු කරනු ලබන්නේ. තවදුරටත් බැලුවොත් පෞද්ගලික අංශයේ ඖෂධ නිෂ්පාදනය කරන ආයතනවල production manager, supervisors, quality assurance managers, regulatory officers, research and development managers විදිහටත් උන්ට අවස්ථාව තියෙනවා. ඒ වගේම ඖෂධ සහ අනිකුත්
උපකරණ ලංකාවට ගෙන්වන ආයතනවල රෙගියුලේටරි ඔෆිසර්ස් විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම ඖෂධ ප්‍රවර්ධනය කරන මාකටිං කම්පැනිස් වල ඖෂධ ප්‍රවර්ධක නිලධාරීන් sales and marketing managers executive සහ එම ප්‍රවර්ධනය කරන අනෙකුත් නිලධාරීන්ට පුහුණුව සපයන නිලධාරීන් විදියට කටයුතු කරන අවස්ථාවක් ලැබෙනවා. තවදුරටත් බැලුවොත් wholesale pharmacies and retail pharmacies වල pharmacist, stores pharmacists or dispensing pharmacists විදියට ඖෂධ වේදීන්ට හොඳ අවස්ථාවක් තිබෙනවා. දැනට පවතින නීති අනුව ඖෂධ වේදියෙක් නොමැතුව කිසිම රිටේල් ෆාමසියක කිසිම සිල්ලර ඖෂධශාලක ඖෂධ නිකුත් කිරීම සපුරාම තහනම්. ඉතින් අනිවාර්යයෙන්ම ඖෂධ වේදියෙක් මෙම රිටේල් ෆාමසියක සේවය කළ යුතුමයි. දැන් ඉතා විශාල වශයෙන් පෞද්ගලික රෝහල් ශ්‍රී ලංකාව තුල තිබෙනවා. මේ පෞද්ගලික රෝහල් වල ක්ලිනිකල් ෆාමසිස්ට්, ඉන්ඩෝර් ෆාමසිස්ට්, සර්ජිකල් ෆාමසිස්ට්, ඩිස්පෙන්සිං ෆාමසිස්ට් විදියට ඖෂධ වේදීන්ට ක්‍රියා කරන්න අවස්ථාව ලැබෙනවා. මේ ක්ලිනිකල් ෆාමසිස්ට් කියන වෘත්තිය ඇත්තම ශ්‍රී ලංකාවට අලුත් රජයේ රෝහල් වල ක්‍රියාත්මක වන්නේ නැහැ. වෙනත් බොහෝ රටවල් වල ක්‍රියාත්මක වුවත් ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ පෙළේ පෞද්ගලික රෝහල් වල ක්ලිනිකල් ෆාමසිස්ට්ලා විදියට එක්ස්පීරියන්ස් තියෙන ග්‍රැජුවේට් ෆාමසිස්ට්ලා ක්‍රියා කරනවා. මේ ක්ලිනිකල් ෆාමසිස්ට් කියන වෘත්තිය ඉතාමත්ම අවශ්‍ය වෘත්තියක්. එමගින් අනිකුත් සෞඛ්‍ය ශාස්ත්‍රයේ වෘත්තිකයන් සමග ගනුදෙනු කරලා සුහදශීලීව සම්බන්ධ වෙලා රෝගියාට ඉතා විශාල හොඳ අවුට්කම් එකක් ලබා දීම තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම සායනික පරීක්ෂණ සිදු කරද්දිත් දැන් අපි NMR එකේ මේ සායනික පරීක්ෂණ සිදු කරන ආයතන ලියාපදිංචි කරන්න ඕනේ. ඒවයි coordinators, data collectors and analyzers, researchers විදියට ඖෂධ වේදීන්ට ක්‍රියා කරන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම මම දකින විදියට ඉතාමත්ම හොඳම සහ ඉතාමත්ම විශේෂම අවස්ථාව තමයි entrepreneur කෙනෙක් නැත්නම් self employed pharmacist කෙනෙක් විදියට ඕනෑම pharmacist කෙනෙක්ට retail pharmacy එකක් ඉතා සුළු ප්‍රමාණයෙන් හෝ මහා පරිමාණයෙන් තමාගේ දැනුම කුසලතා ආකල්ප කැපවීම මත retail pharmacy එකක් හරි wholesale pharmacy එකක් හරි පටන් ගන්න පුළුවන්. තමාගේ කැපවීම සහ කුසලතාවයේ මත මේවා ඉතා ඉහළ දියුණු මට්ටමකට පවත්වන්න පුළුවන්. ඒ වගේම තමාට ඉතා විශාල මුදලක් ආර්ජනය කරන්න පුළුවන් නම් පිටරටක සිට ඖෂධ හෝ අනිකුත් උපකරණ ලංකාවට ගෙනීමේ සමාගමක්, ඒ වගේම ඖෂධ නිෂ්පාදනය කිරීමේ සමාගමක් දක්වා හෝ මෙම ව්‍යාපාර දියුණු කරගන්න පුළුවන්. ඉතින් ඖෂධ වේදියෙක් වීම තුළින් ඉතා විශාල අවස්ථාවක් ඕනෑම කෙනෙකුට ලැබෙනවා මෙම ඖෂධ ශාස්ත්‍රයට පිවිස තමාගේම ව්‍යාපාරයක් කර ඉතා ඉහළ ලාභ ලබමින් ඉතා හොඳින් සමාජය තුළ ව්‍යාපාරිකයෙකු ලෙස දියුණුවට පත්වීමට. ශ්‍රී ලංකාව තුළ වගේම අනිකුත් රටවල් වලත් ඖෂධ වේදීන් සඳහා ඉතා හොඳ රැකියා අවස්ථා තිබෙනවා. clinical pharmacist, hospital pharmacist, pharmaceutical researchers, retail pharmacist, academic staff විදියට මෙම රැකියා අවස්ථා දරා ගන්න පුළුවන්. ඉතින් අපි කතා කරේ අද ශ්‍රී ලංකාව තුළ සහ වෙනත් රටවල ඖෂධ වේදියෙකුට තිබෙන රැකියා අවස්ථා. අපි බලමු දැන් මෙම ඖෂධ වේදීන්ගේ සාමාන්‍ය average income එක කොහොමද කියලා. සාමාන්‍යයෙන් රජයේ රෝහලක හෝ රජයේ ආයතනක වැඩ කරන ඖෂධ වේදියෙක් රුපියල් 60000ක සිට ලක්ෂ 1.5ක් දෙකක් දක්වා වැටුපක් ලබනවා මාසිකව. ඒ වගේම පෞද්ගලික අංශයේ manufacturing plants, importing plants, distribution plants වල වැඩ කරන regulatory and regulatory managers නැත්නම් production managers ඒ වගේ කට්ටිය අනිවාර්යයෙන්ම ලක්ෂ 1.5කට වැඩි මාසික ආදායමක් ලබනවා. තමාගේම ව්‍යාපාරයක් කරනවා නම් මෙම ආදායම තවත් වැඩි වෙන්න පුළුවන්. තමාගේ දියුණුව කැපවීම මත මෙම ආදායම දිනෙන් දින වැඩි කරගන්න අවස්ථාව තිබෙනවා. ඉතින් මම හිතන්නේ ඖෂධ වේදියෙක් වීම කියන්නේ ඉතාමත්ම හොඳ අවස්ථාවක් ඕනෑම කෙනෙකුට තමාගේ ජීවිතය ජය ගන්න. ඉතින් ඔයාලත් මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් මාගේ YouTube channel එක subscribe කරන ලෙස කරුණාවෙන් ඉල්ලා සිටිනවා. බොහොම ස්තුතියි.